යුරෝපා සංගමයේ ශ්‍රී ලංකා තානාපති කාමෙන් මොරනෝ සහ ජාතික ජනබල වේගයේ නායක අනුර කුමාර දිසානායක අතර හමුවක් ඊයේ ජවිපේ ප්‍රධාන කාර්යාලයේදී පැවැත්ුණා. ශ්‍රී ලංකාවේ ආර්ථික අර්බුදය සහ පවතින දේශපාලන තත්ත්වය පිළිබඳව මෙහිදී සාකච්ඡාවට ලක්ව තිබෙනවා. එසේම ශ්‍රී ලංකාවේ මානව හිමිකම් ආරක්ෂා කිරීම, ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා කිරීම මෙන්ම මැතිවරණ කල් දැමීම සම්බන්ධයෙන්ද මෙහිදී අවධානයට ලක් වුණා. මාර්ගගත ක්‍රමවල සුරක්ෂිතභාවය පිළිබඳ පනත පිළිබඳවද මෙම සාකච්ඡාවේදී අවධානයට ලක් වූ අතර දෙපාර්ශ්වය අතර සම්බන්ධතා ශක්තිමත් කර ගැනීම පිළිබඳවද දීර්ඝ වශයෙන් සාකච්ඡා කෙරුණා. මෙම හමුවට යුරෝපා සංගමයේ ශ්‍රී ලංකා නියෝජිත පිරිසේ නියෝජ්‍ය ප්‍රධානී ලාස් බ්‍රෙඩාල් සහ ජාතික ජනබලවේගයේ ජාතික විධායක සභික විජිත හේරත් එක්ව සිටියා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.